ඉන්දියා කෙලියාගම ගම්මානයේ අපේ ආදරණීය ආබාධිත පුද්ගලයන් සඳහා ආධාර බෙදා දීමේ වැඩසටහනක් හෙට දින උදෑසන ග්‍රාම සේවක කාර්යාලයේදී පැවැත්වේ. ඒ සඳහා ඔබ දන්නා අයවලුන් සිටී නම් හෙට උදෑසන එම ස්ථානයට සහභාගී කරවන්න. ෂි කරුම කියන්නේ අපිට ආබාධයක්වත් නෑනේ. දැක්කේ. මේ මෝඩ තරිඳු. මේ මෝඩයා මෝඩයා කියන්නේ ඉන්න එපා හරිද? ඔයා ඔහොම කියලා ගමේ හැමෝම දැන් මට කියන්නේ මෝඩ තරිඳු. ආ ආ ආ කට වහ ගනින්. උඹ මහ ලොකු තරිඳු. ඒවත් නම් කයියේ තියෙනවා. මේ උඹට රඟපාන්න පුළුවන්ද? මට රඟපාන්න පුළුවන්. ඈ? මට රඟපාන්න පුළුවන් හොඳට. ඒ කියන්නේ උඹ කොහේ හරි මීට කලින් රඟපාලා තියෙනවද? ඇයි රාජධානියේ දාලිම කෙල්ල එකේ මම හිටියනේ. උඹ ඒකෙත් හිටියද? ඔව්. ඊයා මොඩියා ඒකටත් අහු වුණා. හරි මේ එහෙනම් උඹ මට කරලා පෙන්නපන්. ඒ කියන්නේ මේ අන්ධ මිනිස්සෙක් ඇස් පේන්නේ නැති මිනිස්සෙක් චරිතයක් කරලා පෙන්නපන්. තොට අංශ භාගෙද? මම කියන්නේ ඇස් පේන්නේ නැති මිනිස්සෙක් එක. අද ඔය තරිඳු. යකෝ ඔය තියෙන්නේ නියමට. මේ දාපන්. මෙහෙට දාපන් මෙහෙට. ආ. ඒ තරිඳු. ඒ නම තියෙනවා නේද මම? ආ ආ. මේ මං උඹට කිව්වේ අර වළපන් බෙදන බඩු කොට ඊ. මට පේන්නේ නෑ දාපිට මට පේන්නේ නෑනේ. ඊ උඹ නියමටම කරනවා බං. මේ මං කිව්වා වගේ උඹ ඇස් පේන්නේ නැති විදියට එතන ගිහලා ඉඳපන්. හරි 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 හරි. ඉතුරු ටික මං බලා ගන්නවා. හරි? හරිද?